ලංකාවේ අංක 1 බයිනරි ට්‍රේඩින් පාඨමාලාව මෙහෙවන බයිනරි එක්ස්පර්ට් ලංකාවේ තින් මීළඟ බේසික් කෝස් එක සඳහා ජොයින් වෙන්න මෙන්න ඔබටත් කදිම අවස්ථාවක් රජයේ පුද්ගලික අංශයේ සේවය කළා මාසයක් මහන්සිලා ගන්න පඩිය සතියෙන් ගන්න ඔබත් කැමතිද බයිනරි ට්‍රේඩින් ගැන දැනගෙන හිටියත් නොදැන හිටියත් මුල සිටම සම්පූර්ණ දැනුම බයිනරි එක්ස්පර්ට් ලංකාව අපි ඔබ වෙත ලබා දෙනවා ඉංග්‍රීසි දැනුමක් පරිගණක දැනුමක් ඕනෙම නැහැ බයිනරි ට්‍රේඩින් වලට ඕන වෙන්නේ හොඳ ඉවසීමක් වගේම හොඳ දැනුමක් අපි ඒ හැමදේම A to Z කියලා දෙනවා දැනටවත් සාර්ථක සිසුන් 3000කට වැඩි පිරිසක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ආයුබෝවන් කියලා පිළිගන්න සුළු දෙනම් බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එකට වගේම බයිනරි එක්ස්පර්ට් ලංකා YouTube video channel එකේද binary expert ලංකා academy කියන්නේ මොකක්ද කියලා කතා කරොත් binary expert ලංකා academy කියන්නේ ලංකාවේ trading ඉගෙන ගන්න කැමති ළමයින්ට trading පිළිබඳ නිවැරදි දැනුම හරි විදියට හරිම තැනින් ඉගෙන ගන්න කැමති අයට නිවැරදිවම ලබා දෙන academy එකක් කිව්වොත් නිවැරදි කියන්නේ අපි කිසිම අපි මේ දන්න දැනුම කිසිම ගුරු මුස්ටියක් තියාගන්න නැතුව trading පිළිබඳ ආට මේකේ knowledge එක අපි A to Z ලබා දෙනවා අපි කරන්නේ binary වල binary.com වල tick trading කියන්නේ අපි share market එකට මේකේ binary කියන්නේ මොකක්ද කියලා කතා කරොත් share market मुदल आयोजन प्रॉफिट मेथड बैनरी ट्रेडिंग श्याम कट्टा अभी बैनरी डॉट कॉम ब्रोकर नंबर वन ब्रोकर दिन यूनाइटेड किंगडम रजिस्टर्ड ब्रोकर मम नॉर्मली बैनरी ट्रेडिंग अंतर्जालीय ऑनलाइन आदाय नमिकल सामान्य मंथली मगे आदाय नॉर्मली लक्ष दहा सह सामान लक्ष तीन सह मगे वेडी බෙස්ම ආදායම් තිබ්බ මීට මාස දෙකකට කලින් මාස දෙකක ආදායමක් ඒක ටෝටලි මාසිකවමාර දෙකක විතර ආදායමක් තිබ්බ එතන ලක්ෂ 150කට වැඩි ආදායම ඉතින් ඒකේ ලයිව් ප්‍රූෆ් වීඩියෝ එක දාලා දෙනවා තාම මේක බලලා නැත්නම් වාගේ මොටිවේෂන් එකට මේ බයිනරි වලින් ඇත්තටම earn කරන්න පුළුවන්ද කියලා වට හොයලා බලන්න අවශ්‍යයි නะ බයිනරි වලට ඉන්ට්‍රස්ට් කෙනෙක් නම් බයිනරි වලින් දැන් ප්‍රොෆිට් කරන කෙනෙක් වුණත් ලොස් වුණ කෙනෙක් වුණත් බිගින කෙනෙක් වුණත් මේක ඉගෙනගෙන ඔයාගේ लाइफ एक सक्सेस करेंगे क्या मित्रा अंतर्जाले हर एक्स्ट्रा इनकम में कल बन के मित्रा नेता फुल टाइम इनकम में अल्लाह बन के मित्रा आप चैनल लगे बाइनरी एक्सपर्ट लंका के तीन फर्न वीडियो के लिए बल को मास लेगा कहते हो तो मन लाख से किसी पढ़ा के हुए लाइव ट्रेड दाप ट्रेडिंग हिस्ट्री है हेमंत अम्म अभी शेयर कर लती है थिंक एवागे में अब तपी एवागे हों परफॉर्मेंस आगे ने खाता कराने अब अंतिम देगा अद अटाई विसी थून विसी हाथर वागे मेवा खरा दी रिकॉर्ड करा दी देंगे अभी मीट කලින් මාස කීපයකට කලින් ගත්තේ ලොකු ප්‍රොෆිට් එකක් මේ මාසෙත් අපි දවස් 20 ගණක් ඇතුළත ලක්ෂ 13 අමාර 14ක ලොකු ප්‍රොෆිට් එකක් biggest ප්‍රොෆිට් එකක් earn කරලා තියෙනවා ඉතින් අපි ගොඩක් මෙතඩ්ස් තියෙනවා රයිස් බෝල් හය ලෝ ටච් නෝ ටච් LDP වලින් යන ඕවන්ඩ මෙතඩ්ස් ඇතුළු ගොඩක් මෙතඩ් යූස් කරලා මේක ට්‍රේඩ් කරලා තියෙනවා ගොඩක් මම LDP 1 එක 2 එක සහ 8 කියන 87 කියන මෙතඩ් යූස් කරනවා ඉක්මනට ප්‍රොෆිට් කරන්න ඕන හින්දා ගොඩක් වෙලාවට මම LDP 1 එකෙන් ප්‍රොෆිට් කරන්න තමයි ෂෙයා කරලා තියෙන්නේ මොකද ඒකට හේතුව සාමාන්‍ය මට डॉलर सीआर देसिया पांचिया दावसर उपरी में होयांड पांचिया दाहक भी तो होयांड मटे याने विनाडी पहाड़ दाहायक पागे खेती काले यार ඉතින් කාලේ මැනේජ්මන්ට් කරලා ප්‍රොෆිට් කරන්න ඕනේ ද මගේ තියෙනවා ට්‍රේඩින් ක්ලාසස් යනවා සහ මගේ ඔෆ්ලයින් බිස්නස් තියෙනවා තව වෙන වෙන වැඩ කටයුතු සහ ඒ හැම දෙයක්ම මැනේජ් කරගෙන කරන්න ඕනේ ද මගේ YouTube channel එක තියෙනවා අපේ වගේම වැඩ කරන support team එකක් තියෙනවා යාළුවත් එක්ක වැඩ කරන්න තියෙන කටයුතු තියෙනවා ඒවා බලන්න ඕනේ students ලාගේ ප්‍රශ්න බලන්න ඕනේ අපි students ලාට back support එක life time දෙනවා අපි ට්‍රේඩින් courses වලට එන අයට unlimited revisions දෙනවා ඉතින් ඒ හැම දෙයක්ම බලන්න ඕනේ ද අපි තාම ලේසිම time making يعني කෙටි කාලෙකින් ඉන්නට ප්‍රොෆිට් කරන්න ඕනේ ඉන්න තමයි LDP 1 වල अभी मैं ट्रेड कराने गुडा के लाट इतनी आप अनीत लाट क्या कई स्टडी किस तरह मैं बाइनरी टिक ट्रेडिंग वाले दी हो बिना किसी हम ट्रेडिंग मेथड देखे दिए उदाहरण बैगे ट्रेडिंग मेथड को हम दहा पहाड़ यूज करना डेली क्या अरवागे सामान्य टीका दाल अरगे इमेंट लोग दाल प्रॉफिट करना एक तो हमारा ये प्रश्न हालत बैक है थिंक इवागे मैं अद मैं खाता कराने मैं लोग ඔබටම ගත්ත ප්‍රොෆිට් එක මේ මාසේ ද ගිය මාසෙත් එක්ක ගත්තා මේ මාසේ ඩොලර් 11200 කට විතර ප්‍රොෆිට් එක ලැබෙන ලක්ෂ 25ක් 26ක biggest profit එක. ඉතින් මේ ප්‍රොෆිට් ප්‍රූෆ් එක අපි බලමු A to Z කොහොමද කතන්දරේ කියලා. ඉතින් ඒක ගැන වීඩියෝ එක ගැන තමයි අද මේ අපි ගේන්නේ. ඔයාලට මම ලයිව් ට්‍රේඩ් කරපියා ඩොලර් 100න් 200න් පටන් ගත්ත ඒවා ඩොලර් 500න් 800න් 1000න් 4500 5000 6000 දක්වා මේකෙදි මේ ඉන්කම් එකට යදි මම ට්‍රේඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ ඉතින් ලක්ෂ 10ක 12ක වගේ
ලොකු වැලියු එක හයි රිස්ක් එකක් කරන් 100ට දසදහස් ගුණයක රිස්ක් එකක් කරන් තමයි මම මේක ට්‍රේඩ් කරලා තියෙන්නේ ලංකා කිසිම ඇකඩමියක ඩොලර් 50ක් 100ක් 200ක්වත් දාලා ට්‍රේඩ් කරන්නේ නැහැ 50ක් නම් දාලා සමහර ට්‍රේඩ් කරනවා ඉතින් මම නම් දැකලා නැහැ ඩොලර් 200ක් 300ක් 500ක් 1000ක් දාලා ට්‍රේඩ් කරනවා නිසා අඩුම ගානේ ට්‍රේඩ් නොකරම බොරුවට අනුන්ට මඩ ගහලා Tamanට කිසිම දෙයක් කරගන්න බැහැ Taman දන්න දෙයක් අනුන්ට කියලා දෙන්න දන්නේ නැහැ සහ අනුන් හරියට දෙයක් කරගෙන යන එක කරගෙන යන්න දෙන්නේ නැහැ ඉතින් අතරම කියන්නේ මේ කාලය ගැන ගොඩක් වැලියුද මම පැයකට කොච්චර ආදායමක් උපයනවද කියන එක හොයන්න පුළුවන් අපි වැඩ කරන පැය තියෙනවා 8700 8370 ඕක බෙදලා පොඩි ඒක පුද්ගල දල ආදායමෙන් අරගෙන තමයි මගේ පැයක වටිනාකම මම තීරණය කරන්නේ ඉතින් ඒකයි මේ ක්ලාසික් එකට හරියන වැලියු එකක් දීලා අපි ක්ලාස් එකක් කරන්නේ මේ ට්‍රේඩින් කන්සෙප්ට් එක අපි මුලින්ම බයිනරි එක්ස්පර්ට් ලංකාව තමයි අවුරුදු දෙකම මාර්කට් තුනකට කලින් ගේන්නේ. ඉතින් දැන් අපිත් එක්ක 5500 කට ඩිස්ප්‍රොඩන් බේස් එකක් තියෙනවා. සක්සස් ඉස්ප්‍රොඩන් රේට් එක කියන 80 කට වැඩි. අපි අන්තිමේටත් දැම්ම සක්සස් වීඩියෝ එක රසන් මල්ලිගේ. ඊට පස්සේ ඊට කලින් දැම්ම අපි වීඩියෝ එකක් ධනුෂ්කගේ කොහෙද ඛංගල්ලි ධනුෂ්කගේ ඩොලර් 1200 ලංකා මිලියන 250000ක ප්‍රොෆිට් එක. ඊළඟට සමීර සේරසිංහගේ ප්‍රොෆිට් වීඩියෝ එක කියනවා. මගේ මේ වීඩියෝ එකෙන් පස්සේ දැන් මම මේ බිගස්ම ප්‍රොෆිට් එකත් එක්ක දැන් මම මෙහෙම ඩේලි හැමදාම ලොකු ප්‍රොෆිට්ස් වලට යන ලක්ෂ 2 දවසට 3 වෙන ප්‍රොෆිට්ත් තියෙනවා. ඉතින් හැම වීඩියෝ එකක්ම ඉතින් දාන්නේ මම මේ එකක් එකතු කරලා මාස දෙකක විතර මාසයක දැන් මාසයක විද්‍රෝවලයක් අද දාන්නේ ටෝටල් මාස දෙකම වැළුවා මාස දෙකක විද්‍රෝවල්ස් ගත්තොත් ලක්ෂ 25ක් විතර ප්‍රොෆිට් කියන එක හැමදාම මම දාන්න යන්නේ නැහැ මොකද එහෙම වීඩියෝ හදන්න බෑ වෙලාවක් නැහැ නැත්නම් ඉතින් අපි ප්‍රොෆිට් කරන විදියට වීඩියෝ දැම්මොත් ලංකාවේ කවුරුවත් ඒ වගේ වීඩියෝ තෝකයක් දාපු නෑ එකඩමියක්වත් ප්‍රොෆිට් කරපු කට්ටියක්වත් හොයාගන්න වෙන්නේ නැති ඉතින් රුපියල් 2000 2500 ඉන්නවා TikTok වල සහ රුපියල් 3000 5000 පටන් ගත්ත තව කෝසස් කරන අය ඉන්නවා ඉතින් ටික් හරි නෑ ටික් පණි අරකයි මේකයි LDB 1 last digit 1 කියන එකෙන් ලේසියෙන්ම දාන්න පුළ නැහැ ලේසියෙන් දාන්න බෑ මෙතඩ් එක දාන්න නැත්නම් හරියට ඉගෙනගෙන නැත්නම් ඉවසීමක් නැත්නම් කලබල වෙනවා නම් මේ ට්‍රේඩින් මෙතඩ් කිසිම එකක් කරන්න බෑ ඒ කියන මඩ ගන්න කට්ටිය ඒ වෙල් කරගන්න බැරුව ලොස් වෙලා අනාථ වෙලා තමයි තව ඊට පස්සේ මිනි ට්‍රේඩින් කියලා කෝස් එකක් පටන් ගන්න ඒක කරන්න අරක ඉද යන්න එපා මෙහෙමයි කියලා කතාවක් හදාගෙන යනවා ඉතින් ඔයා බුද්ධියෙන් හිතලා බලන්න මිනි ට්‍රේඩින් කියන්නේ ෆොරෙක්ස් වල ලොකු නොලෙජ් එකක් තියෙන උනේ ඒ නොලෙජ් එක වට නැත්නම් ඔයා 100 200ක් ෆේල් වෙනවා මං 100 100ක් ගරන්ට් කරලා කියන්න මොකද අද මං කිව්වා කියලා හිතාගෙන ඉන්න ඒ වගේද ඒ ටික් කියන්නේ මේක ගොඩක් ලේසි මෙතඩයි ඊසි සෙටප් ටිකක් තියෙනවා ඉවසීම තියෙනවා නම් කලබල වෙන්නේ නැත්තම් සිස්ටම් එක හරියට අල්ලගන්න පුළුවන් අපි කියලා දෙන විදිහට වැඩ කරන්න පුළුවන් නම් ඔයාලට මේකෙන් ලයිෆ් ටයිම් සක්සස් වෙන්න පුළුවන් මේක හයි රිස්ක් හයි ප්‍රොෆිටබල් ඉන්කම් මෙතඩ් එක රිස්ක් එක ගන්න කැමති මහත්වරුන් විතරක් මහත්වරුන් සහ නෝනවරුන් විතරක් මේකට ජොයින් වෙන්න කියන මොකද ප්‍රොෆිට් වෙනවා වගේම ලොස් වෙන අවස්ථා තියෙනවා ඒවා මැනේජ් කරගන්න පුළුවන් ඔයාලට ලයිෆ් ටයිම් දිගු කාලීන ගමන යන්න පුළුවන් බයිනරි ටික් ට්‍රේඩින් වලින් මොකද තප්පරයට දෙකට පහට 10ට වගේ කෙටි කාලවලට තමයි මේක ට්‍රේඩ් වෙන්නේ ඉතින් මේකේ හොඳ ප්‍රොෆිට්ස් වලට යන්න පුළුවන් අද මගේ ආදායමක් තියෙනවා සාමාන්‍ය 180000කට වැඩි ආදායමක් ඉතින් ඒවා ලයිව් අපි අපේ Facebook page එකේ බයින්රික්ස් වල ලංකා page එකේ ඒ වගේම Telegram group එකේ අප්ඩේට්ස් හැටියට දැන් තියෝ ආයෙ අපේ groups වල register වෙන මේ video එකේ link එකේ යටත් තියෙන Telegram group එක Facebook page එක මේ වට ගිහලා register කරලා බලන් හිටියනම් ඔයාලට අප්ඩේට් ලබා ගන්න පුළුවන් සහ අපේ courses වලට එනවද නැද්ද කියලා තීරණය කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි binary trading අපේ courses ගැන මතක් කරන්න සහ අපේ special updates කීපයක් තියෙනවා. ඒක especially කියන්න ඕන අපේ special winner special winners strategy course කියලා අලුත් course එකක් අපි ගෙනත් තියෙනවා. ඒ course එක තමයි අපි high pain strategy කියලා දෙන්නේ. ඒකේ මොකද 10 20 60 ඒ වගේ ස්ට්‍රැටජි යන්නේ නැහැ 100 ගොඩක් කියලා 95 80 වගේ ඉඳලා උඩින් ස්ට්‍රැටජි යන්නේ 180න් ස්ට්‍රැටජි යන්නේවා තියෙනවා 95 යන්නේවා තියෙනවා ඒ වගේම 143 222 370 යනවා 809 යනවා ඒ වගේ හයි ප්‍රොෆිට් රේට් සහ 250 යන හයි ලෝ ටික්ස් මෙතඩ් එක හයි ලෝ මෙතඩ් ස්ටැෂනෝ ටච් රයිස් බෝල් ඕ අන්ඩ මෙතඩ්ස් ඒ වගේ ගොඩක් මැච් ඇන්ඩ් ඩිපර්ස් මෙතඩ් ඩිජිට් අන්ඩ මෙතඩ් එක 100 809 අතර පවර්ෆුල් ප්‍රොෆිට් කරන්න පුළුවන් හයි රිටර්න්ස් ලැබෙන ස්ට්‍රැටජි අපි මේකදී කියලා දෙන්න. ඒක කැමති නම් මේ ස්පෙෂල් විනර්ස් කෝස් එකට රෙජිස්ටර් වෙන්න 9යි 7 ඊළඟ මාසේ 9 7 හවස 9 මරට පටන් ගන්න. මේක 1 1 කෝස් එකක් කියන්නේ දවස් 3යි තියෙන්නේ. theory එක දවසයි revisions දෙකයි. මොකද මේක එක strategy ටික අපි strategy 11ක් 15ක් අතර තමයි තියෙන්නේ. 11ක් දැනට තියෙනවා. ඉස්සරහට සමහරකට වැඩි වෙයි. ලැබෙන ප්‍රමාණය සමහර පළවෙනි කෝස් එකේම වලට හම්බෙන්න පුළුවන්. එක දවසින් අපි strategy ටික cover කරන්න බලන්න. මොකද අපි accounts හදනේවා, accounts verify කරනේවා, මොකොත් basically ටික කරන්නේ නැහැ. ඉතින් ඒව ගැන දැනගෙන ඒව ඉගෙනගෙන කරන්න ඕන නම් මම තියෙනවා අර binary trading අපේ basic course එක සහ high advanced course වලට register වෙන්න කියන්නේ. basic course එකේදී අපි accounts හදනේවා, accounts verify කරනවා
සල්ලි ඩිපොසිට් කරන සහ ප්‍රොෆිට් කරන මෙතර්ස් බේසික් කෝස් එකේදී 14ක් කරනවා හයි ඇඩ්වාන්ස් එකේදී කෝස් ස්ට්‍රැටජි 30 ගණනක් කරනවා අපි 30ක් 32ක් විතර කරනවා හයි ඇඩ්වාන්ස් කෝස් එකේදී ඉතින් බේසික් කෝස් එකේදී ඊට පස්සේ ප්‍රොෆිට් කරලා බ්ලැන්ක බැංක එකේ විද්‍රෝ කරන තැන දක්වා කරනවා ඒ වගේම හයි ඇඩ්වාන්ස් කෝස් එකේදී ඒකෙම ප්‍රොෆිට් කරලා විද්‍රෝ කරන තැන දක්වා කියලා දෙනවා ඉතින් බේසික් කෝසස් ඊළඟට තියෙනවා ගැන කතා කරොත් අපි 827 තියෙනවා 93 910 917 917 924 කියන දවස්වල අපේ කෝසස් ටික ස්ටාර්ට් අප් වෙනවා බයිනරි ට්‍රේඩින් බේසික් කෝසස් හයි බයිනරි ට්‍රේඩින් අපේ හයි ඇඩ්වාන්ස් කෝසස් ගැන කතා කරොත් 826 තියෙනවා ඒ වගේම අපි ස්පෙෂල් ඔෆර් එකක් දෙනවා මේ බයිනරි ට්‍රේඩින් හයි ඇඩ්වාන්ස් කෝස් එකට බයිනරි ට්‍රේඩින් හයි ඇඩ්වාන්ස් කෝස් එක මේ මාසෙ සහ ලබන මාසෙ තුන ගන්නයිට අපි ලබා දෙනවා හයි ඇඩ්වාන්ස් කෝස් එක ෆ්‍රී ඉතින් වාට මේ මේ දෙකේම ලයිෆ් ටයිම් සපෝට් එකත් අරගෙන අරක ෆ්‍රී කෝස් එකත් අරගෙන වාට වැඩි කරගෙන යන්න පුළුවන් මොකද අරකෙත් ඒ දෙකේම ස්ට්‍රැටජි එක 38ක් වැඩි කරගෙන යන්න පුළුවන් A to Z basic කියන ද ෆුල් කෝස් එක හයි ඇඩ්වාන්ස් ෆුල් කෝස් එක කම්ප්ලීට් කරන්න පුළුවන් රුපියල් 9000 වාට වැඩි වෙන්නේ හයි ඇඩ්වාන්ස් ෆුල් කෝස් එකට යදී නැත්නම් බේසික් කෝස් එක කරලා හයි ඇඩ්වාන්ස් ෆුල් කෝස් එක කරලා දිවල් දෙකේම ගාන 39000 40000 කට වැඩි ප්‍රයෝග ගාණක් ඇවිත් ඒක 25000කින් කවර් කරගන්න පුළුවන් වාට ස්පෙෂල් බිග් ඔෆර් එකක් දීලා තියෙන මේ දවස්වල ඒ ඔෆර් එක අරගෙන ට්‍රේඩින් වලින් ප්‍රොෆිට් කරලා ඉස්සරහට අපිත් එක්ක එකතු වෙන්න කැමති අයට එකතු වෙන්න අපිට කෝසස් වලට රෙජිස්ටර් වෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් අපි එහෙනම් අද බලමු කොහොමද අපි 10 23ක් 10 25ක් වගේ ඇතුළත කෙටි කාලයක් ඇතුළත 113 මාරක් 14ක ප්‍රොෆිට් එකකට ගියෙම සහ මාසෙක හමාරක් ඇතුළත 125ක ප්‍රොෆිට් එකකට කොහොමද ගියේ කියලා අපි බලමු. ඒ ටුසේ හරි එන ඊට කලින් මතක් කරන්න කැමතිලා බයිනරි එක්ස්පර්ට් ලංකා YouTube වීඩියෝ චැනල් එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න වීඩියෝ එක දාපුවම අපට notification එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම හරි අපි යමු වීඩියෝ එක බලන්න කොහොමද මම ප්‍රොෆිට් කරලා තින් සහ මම ලයිව් ට්‍රේඩ් කරපු ඒවා සහ ලයිව් ට්‍රේඩ් කරපු අවස්ථා බලමු මුලින් හරි කොහොමද කියලා. බයිනරි ට්‍රේඩින් තුලින් ජීවිතේ ජය ගන්න බයිනරි එක්ස්පර්ට් ලංකා ආයතනය සමග එකතු වූ ජයග්‍රාහී ඔබට මීළඟ හයි ඇඩ්වාන්ස් කෝස් එක සමග එකතු වී බයිනරි ට්‍රේඩින් තුලින් තවත් බිමක් ඉදිරියට යන්න ලැබෙන විශේෂ අවස්ථාවක් මෙන්න ලංකාවේ අංක 1 බයිනරි ටික් ට්‍රේඩින් පාඩමාලාව ප්‍රථම වරට හඳුන්වා දුන් බයිනරි එක්ස්පර්ට් ලංකා අපි අවුරුදු 9කට වැඩි අත්දැකීම් ඇති ලෙක්චරර් කෙනෙක්ගේ උපදෙස් යටතේ ට්‍රේඩින් වලට ඉන්ට්‍රස්ට් ආයට එක්ස්පර්ට් ට්‍රේඩර් කෙනෙක් වෙන්න මඟ පෙන්වනවා. ටික් ට්‍රේඩින් වලින් වැඩෙක් වෙන්න හඳුන්වා දෙන බයිනරි එක්ස්පර්ට් ලංකා පවර්ෆුල් ස්ට්‍රැටජිස් 30කට අධික ප්‍රමාණයක් සමග 6 ඇඩ්වාන්ස් එකේදී 100-809ක ප්‍රොෆිට් ටර්න් එකක් ගෙවන බෙස්ට් ස්ට්‍රැටජිස් වගේම දවස් 15කට 118ක් බෙස්ට් ස්ටුඩන්ට් ගේ රයිස් ඇන්ඩ් ෆෝල් ස්ට්‍රැටජි එක උගන්වන ලංකාවේ එක මහා නම්බර් 1 බයිනරි ට්‍රේඩින් ආයතනය අපේ බයිනරි ට්‍රේඩින් දන්න නොදන්න හා ලොස්තුන් අයටත් මුල සිට සරලව ලබා දෙනවා. මාසයකට ලක්ෂ ගණන් හොයන ඇඩ්වාන්ස් බේසික් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලින් එක්ස්පර්ට් ට්‍රේඩර් කෙනෙක් විදිහට ලොง ටර්ම් ඇන්ඩ් ලයිෆ් පොයින්ට් කරන හැටි කියලා දෙනවා. මොනවද මේ බේසික් කෝස් එකේ අපි කතා කරන්නේ? බයිනරි ටික් ට්‍රේඩින් ගැන අපි මේක කියලා දෙනවා. වොලටිලිටි මාකට් එකේ ට්‍රේඩින් කරන්න අපි දැනුම ලබා දෙනවා. අපේ බයිනරි ට්‍රේඩින් ගැන සම්පූර්ණ විස්තර දැනගන්න අපේ ඔෆිෂියල් වෙබ්සයිට් එකෙන් වගේම YouTube channel එකෙන්, Facebook page එකෙන්, Telegram group එකෙන්, Binary Expert Lanka Android app එකෙන් ලබා ගන්න පුළුවන්. අපේ සාර්ථක වෙච්ච සියලුම සිසුන්ගේ විස්තර අපේ සාක්ෂිත් එක්කම එකතු කරලා තියෙනවා. ඊන ජය ගන්න කැමති ඔයාටත් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. මෙහෙයවීම ලහිරු වීරසිංහ. හරි බයිනරි එක්ස්පර්ට් ලංකාවෙන් අද බිගස් විත්ඩ්‍රෝවල් එකට යන්න යන්නේ. හරි අද විත්ඩ්‍රෝවල් එක බිට්කොයින් අපි මේක තිබ්බ ඩොලර්ස් වලින් 5000 ගණක් අපි බිට්කොයින් account එකට transfer කරා. මේක දැන් අපි ඩොලර් 1500 ඉඳලා සාමාන්‍යයෙන් ඩොලර්ස් 13500 14000කට වැඩි profit කරලා අපි withdraw කරලා තියෙන්නේ. අද මේ මාසේ අද අපි දවස් බලමු 8:23 වෙද්දි සාමාන්‍ය දවස් මේකට 23ක් 24ක් 25ක් වගේ තමයි ගියේ. මම දැන් withdraw කරලා තියෙන්නේ බිට්කොයින් account එකට මගේ. හරි මගේ බිට්කොයින් account එක පෙන්නන්න. ඊට කලින් අපි මේක profit කරපු වගේ history පෙන්නන්න. මෙන්න 7986යි මෙන්න රියල් account එක USD account එක. හරි මෙන්න බලන්න මෙතනින් පෙන්නන්නේ මේ ධන 325 කියලා පෙන්නන්නේ profit එක characters 100ක් ඇතුළ මම වගේ පල්ලියක් ඩොලර්ස් 5000ක විතර history එක මෙතන පෙන්නන්න. මට පේනවා හොඳට බලන්න මම ලංකල පෙන්නන්න 1074යි. ඉතින් මේ දාපු ට්‍රේඩ් වින් කරපේවා loss එකක් තියෙනවා එකට
ලංකා කිසිම ඇකඩමියකින් මේ වගේ ලයිව් ට්‍රේඩ් කරපු හිස්ටරි පෙන්වන්නේ නැති ලයිව් ට්‍රේඩ් කරපු දේවල් රියල් ප්‍රූෆ් පෙන්වන්නේ නැහැ වර්චුවල් වැඩම තමයි ඔක්කොම තියන්නේ යාලගේ මම බලන්න මෙතෙන්ට වෙදි ඩොලර්ස් 3000 ගණක් ආන් කරලා තියෙනවා අපි උදා දේට බලමු අගෝස්තු 10 කියන්නේ දවස් 13ට ඩොලර්ස් 3000 ගණන් මේ ටිකේ විතර ප්‍රොෆිට් එක තියෙනවා මේ account එකේ ලංකාවේ මුදල් 107ක විතර ප්‍රොෆිට් එක අපි 5000 හරි වනේ ඉතින් ප්‍රොෆිට් කරනවා දැන් ඩොලර් 4000ක් වුණා ටෝටල් කන්ටිනියු ප්‍රොෆිට් එක මොකද මම මේක වේගින් ගෙනියන්නේ ඔයාලට යම් කිසි ප්‍රමාණයකට මේ ප්‍රොෆිට් කළා විද්‍රෝ කරපු ලිස්ට් එකේ ප්‍රමාණයට මම ගෙනත් පෙන්වන්න ඕනේ නිසා හරි හරි ඔන්න ඩොලර් 6127ක් තියෙනවා ඒ 6127ෙන් 5600ක් තමයි අපි විත්ඩ්‍රෝ කරේ. වාට බලන්න වන් ඩොලර් 852 ට්‍රේඩ් ගිහිල්ලා ඩොලර් 200ක් ප්‍රොෆිට් වෙලා තියෙනවා. 852 ට්‍රේඩ් ඩොලර් 200යි වගේ ඩොලර් 600ක් එක දිගට ප්‍රොෆිට් වෙච්චා තියෙනවා. ඩොලර් මෙතන 6147ක ලයිව් ප්‍රොෆිට් එකක් කියන්නේ. වා නිකන් හිතන්න ලංකාවේ මුදල් 114ක විතර ප්‍රොෆිට් එකක්. 113ක් තමයි ලක්ෂ 13ක් 14ක විතර ප්‍රොෆිට් එකක්. අපි විත්ඩ්‍රෝ කරන 5600 ගන්න 113ක් විතර හරි. ඒක ඔතනින් මම පෙන්නනවා ඉතින් මෙතනින් අපි බැලුවත් ඔක බලන්න පුළුවන් මේ අපි මේ වෙන ඩෙරිව් එකෙන් ප්‍රොෆිට් එක අපේ ඩෙරිව් සයිට් එකෙන් සහ මගේ මේ CR account එකේ USD real account එක ඔන්නිකන් ඇද්දත් අපිට ප්‍රොෆිට් බලන්න පුළුවන් මෙතන ඩොලර්ස් 325 ප්‍රොෆිට් එකක් පෙන්නනවා තව ඉතින් අදින්න ඕනේ මේක අමාරුයි අරකේ වාර හරියටම පෙන්වන ප්‍රොෆිට් කරපු තැන් වලට ගිහිල්ලා 1400 ගණන් තියෙනවා තව තියෙනවා අර අතන තිබ්බ ඒ ප්‍රොෆිට් එක තමයි මේ තියෙන්නේ ඩොලර් 2791 එකේ රියල් account වල රීලෝඩ් කරලා තියෙන්නේ ඔක්කොම කිසි වෙනසක් නැහැ අනිත් ඒවා fake edit මුකුත් නැහැ 100% ප්‍රොෆිට් කරගම ඩොලර් 4000 ගණන් 4100 ගණන් හරි වඩ පේන ඇති මේ ඩොලර් 8000 මේක පේනද මෙතෙන්ට ඇති ඩොලර් 8547ක biggest profit එකක් තියෙනවා විටින් විට දාපු ට්‍රේඩ්ස් තියෙන්නේ මේ සාමාන්‍ය බලන්න ඩොලර් 1600 ට්‍රේඩ් දාලා තියෙනවා 400 ගණන් මෙතන ලොස් එකක් තියෙනවා 1400 ඔයගේ විවිධ ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරගත්ත ඒවා තියෙනවා ඉතින් බලන්න බල දිගටම එක සෙට් එකකට ප්‍රොෆිට් කරපු ට්‍රේඩ්ස් තියෙනවා වාට ඕන රියල් ට්‍රාන්සැක්ෂන් ID 61 තියෙද්දි මේක ට්‍රේඩ් එකේ ඩේට් එක අපිට බලගන්න පුළුවන් 2026/6/24 ඉතින් ඔයගේ ට්‍රේඩ් කරපු තැන් විටින් විට තියෙනවා ඉතින් එක එක විදියට බලාගන්න පුළුවන් හිස්ටරි එක බැලුවත් ඕනේ තරම් ප්‍රොෆිට් කරපේවා තියෙනවා ටික් ට්‍රේඩින් බෑක් නෑ කිය කිය අඬනා ඉන්නවා සාමාන්‍ය බලන්න පුළුවන් මේ නම්බර් 3 වලින් උඩට අපි දාපු biggest trade එකක් උත් තියෙනවා profits වෙලා තියෙනවා අර බලන්න නම්බර් 3 වලින් උඩට ඩොලර්ස් 330 541 ඩොලර්ස් 212ක powerful profit එකක් අපි නම්බර් 1 වලින් විතරක් දානවා මේ බබාලට දාන්න පුළුවන් මේ වගේ trade කියලා බබාලට දාන්න පුළුවන් නම් මන්නම් කියන්නේ දාලා පෙන්නන්න ඒ බබාලට මේ ඉතින් මේ වගේ profit කරන ලංකා කිසිම successful academy යන්න මන් දන්නේ නැහැ ලෝකෙ කොහෙවත් තියෙනවද කියලා සහ ලංකාවේ නම් තියෙන තනි ක්‍රම බොරුව ඉතින් ඉතින් අපි විටි විටි තියෙන දාන ට්‍රේඩ්ස් තමයි ඕපන් කරලා පෙන්නවේ. ඉතින් ගොඩක් ට්‍රේඩ්ස් එනවා. ඉතින් මේක ගත්තොත් ට්‍රේඩ් ලක්ෂ ගානකට වැඩි ඇති. ලක්ෂ 140 150 පෙන්වෙන් මේ account එකම තමයි. ඉතින් අවුරුදු 9ක experience එක තමයි ඉතින් ඔයාලත් එක්ක අපි මේ share කරේ. ඉතින් ඔයාලට ලොකු experience එකක් ගන්න පුළුවන්. LDB 1 අපේ powerful method එක. ඉතින් ඔයාලට මේ බයිනරි එක්ස්පර්ට් ලංකෙක් එකතුනොත් ලොකු සාර්ථකත්වයක් ලබන්න පුළුවන් වෙයි. ඉතින් මේ සාර්ථකත්වය ගන්න කැමති නම් එන්න. ආයර බලන්න පුළුවන් දැන් තව පල්ලේ හරි ගියාම ප්‍රොෆිට් එක පොඩක් ඩොලර් 110 ගණන් මෙතන තියෙන ප්‍රොෆිට් ලංකාවේ 120 ගණනක්
ඇක්‍රෝස් 1030යි. ඉතින් ඔය වගේ අර ප්‍රොෆිට් කරගන්න විදිය A2 set බලා ගන්න පුළුවන්. අපි ප්‍රොෆිට් කරපේ වගේ හිස්ටරි තමයි මේ වලතක ෂෙයා කරගෙන යන්නේ. ප්‍රොෆිට් අඩු වෙනවා, ලොස් වෙන තැන් තියෙනවා. එහෙම වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් එහෙම මේ මැනේජ් කරගෙන අපිට යන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් අමාරු මෙතනින් නම් මේවා කරන්න. තව ගොඩක් ගියපා ඩොලර් ලක්ෂ 4කට වැඩි ප්‍රොෆිට් කරලා තියෙනවා මේ account එක විතරක්. ඉතින් මාර ඒකයි මම මෙතන වෙන්නේ මේ අදාළ දවස් 25 30 ඇතුළත ප්‍රොෆිට් කරපු වගේ history. ඉතින් මේ ලයිව් ප්‍රූෆ් තමයි එකම අපි ෂෙයා කරේ ඔයාලත් එක්ක. ඉතින් ඔයාලා සතුටු වෙන්න ඕනේ මේ වගේ හොඳ සාර්ථක ට්‍රේඩින් මෙතඩ්ස් අපි real විදිහටම අපි ඔයාලට පෙන්නනවා සහ මේවා කරන නිසා. හරි, අපි දැන් ලයිව් විත්ඩ්‍රෝල් එකට යමු. මෙන්න බිට්කොයින් account එකට දැන් මම transfer කරලා තියෙනවා. මම browser දෙකකින් on කරලා තිබ්බේ. ඒකයි. හරි. විත්ඩ්‍රෝල් එකට යද්දි කැෂියර් යමු. විත්ඩ්‍රෝ යම්. හරි, ඔකේ. විත්ඩ්‍රෝවල් verification link එකක් එනවා දැන්. මම මේලට කියලා verification link එක ගන්න ඕන. binary.com එකෙන් ආවා verify your withdrawal request කියලා. මෙන්න කොළපාර ලින්ක් එක ක්ලික් කරලා ඕපන් කරගන්න ඕනේ. මම මේකේ විත්ඩ්‍රෝල් ගන්න account එක ගන්න මගේ blockchain account එක $330යි තියෙනවා. bitcoin දැන් 50,000 වැඩිලා තියෙනවා. bitcoin එකත් ගොඩක් market up movement එක තියෙනවා. සමහර යම් කිසි resistance level එකකට අපි බැහැලා up වෙන්න පුළුවන්. සමහර නැත්නම් මෙතනින් මම කෙලිම up වෙන්න පුළුවන්. හරි, මේකෙන් අපි ගන්න send නෙවෙයි request කියන ID එක. private key wallet කියන මේක තෝරගන්නවා. මෙතන copy කරනවා. හරි, ඊට පස්සේ යවන්න ඕනේ address එක මෙතන දාලා withdraw කරන්න ඕනේ සම්පූර්ණ transaction amount මම type කරලා තියාගත්තා. මෙතන මේ ඩොලර් බලන්න මම ඔයාලට පෙන්නන්නම්. අපි transfer කරන ගානද withdraw වල ඩොලර් 5688ක් සාමාන්‍යයෙන් දැන් ඩොලර් 24054 දා යනවා. අපි බලමු value එක කීයද කියලා. අපි නම් 249 විකුණන්නේ. 5600ට කියන්නේ මං ඒ ගණන්ම වැඩි කරන්න අපි රේට්ස් වලින්ම. හරි, 1416000ක් තියෙනවා මෙතන ප්‍රොෆිට් එක. අද විත්ඩ්‍රෝල් එක 1400000 ගානක්. හැබැයි ටෝටල් එක 116000 විතර ආසන්නේ අතන ප්‍රොෆිට් එකත් එක්ක. එතකොට අපි බලමු මේ ඇඩ්‍රස් එක නැවත සැරයක් නිවැරදිද කියලා. KT හරි, විත්ඩ්‍රෝ කියන එක දෙනවා නම් මම ලයිව් විත්ඩ්‍රෝල් එක දෙන්නම්. ඒ කියන්නේ දැම්ම යන්නේ නැහැ විත්ඩ්‍රෝල් එක. ඒක මතක තියාගන්න. මෙන්න පෙන්ඩින් විත්ඩ්‍රෝල් එක යට වැටුණා. අපි කලින් විත්ඩ්‍රෝල් එකක් දැම්ම. ඒකත් ඇවිල්ලා තිබ්බා මේ බ්ලොක්චේන් වල. මම පෙන්නන්න. තියෙන BTC account එක ක්ලික් කරා. අන්තිමට අපු විත්ඩ්‍රෝල් එක මේදී රිසීව් BTC අගෝස්තු 22. ඒ කියන්නේ ඊයේ ආවේ. මෙන්න amount dollars 30 පොඩි ටෙස්ටින් එකකට දැන් මේ කාලෙකින් පස්සේ මේ bitcoin withdrawal ලැගේ. ඉතින් වාඩ පුළ මේ bitcoin වලට දාලා මේකේන amount එක වැඩි කරගෙන 4-3-4 ගුණකින් වුණත් වැඩි කරගෙන. හැබැයි දැන් මේ වෙලාවයකටම සුදුසුම වෙලාව නොවෙන්න පුළුවන්. සාමාන්‍ය ඩොලර් 35 වගේ මේක withdraw කරර මේ වගේ balance එක withdraw කරලා තිබ්බනම් 50,000 වෙද්දි වාඩ ලොකු profit එකකට bitcoin හරහා bitcoin coin holding මං කියන්නේ trading නෙවෙයි bitcoin coin holding හරහා profit කරන්න පුළුවන්. ඉතින් ඔන්න live profit කරපේවා. අන්න මම පෙන්වුවා බයිනරි එක්ස්පර්ට් ලංකා කියන්නේ අවුරුදු 9ක එක්ස්පීරියන්ස් තියෙන ඇකඩමි එකක්. අවුරුදු 9 කියන්නේ ට්‍රේඩින් ඇකඩමි නේ. අවුරුදු 3ක් විතර තමයි දුවන්නේ. ඒ වුණාට මම ලයිර් වීරසිංහ මම තමයි ඔයාලට ලෙක්චර් එක දෙන්නේ සහ මේ මගේ තියෙන අවුරුදු 9ක එක්ස්පීරියන්ස් එක තමයි ට්‍රේඩින් වලින් ඔයාලට ප්‍රොෆිට් කරන්නම පෙන්වන්නේ 100%. ඉතින් ඔයාලට කියලා දෙන්නේ A to Z මේ කන්සෙප්ට් එක ලංකාවේ ඇතුළත බයිනරි එක්ස්පර්ට් ලංකා තමයි හැදුවේ. ට්‍රේඩින් ගැන ක්ලාසස් එකක් පටන් ගත්තේ මුලින්, කෝස් එකක් පටන් ගත්තේ සහ ට්‍රේඩින් වලින් ප්‍රොෆිට් කරන ගොඩක් ප්‍රොෆිටබල් ස්ටුඩන්ට්ස්ලා බිහි කරේ. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතුල ලෝන් ටර්ම් ලයිෆ් ටයිම් දිගු ගමනක් යන්න. ට්‍රේඩින් වලින් මේක හොඳ ප්‍රොෆිට් යන්න. සාමාන්‍ය මාසෙට මගේ සාමාන්‍ය ආදායම් දැන් 10,15,20,25 වගේ යනවා. සමහර මාස තියෙන 105 ඔයිට අඩු වෙන මාසත් තියෙන එක සාමාන්‍ය දෙයක්. ලොස් එක ගියොත් විතරයි එහෙම වෙන්නේ. 1,02,3 වගේ බහින්නේ. නැත්තම් ඉතින් ලොකුම ප්‍රොෆිට්ස් වලට යනවා ට්‍රේඩින් වලින්. ඉතින් ඒ වගේම ඔයාලා පුළුවන් එක තියලා ඔන්ලයින් ඔන්ටර්ප්‍රිනර්ස් කෙනෙක් වගේ හැටියට රිස්ක් එකක් අරගෙන ට්‍රේඩින් වලින් ලයිෆ් එක වින් කරන්න කැමති නම් අපිත් එක්ක ආට එකතු වෙන්න
පුළුවන් ඉතින්. ඉතින් මේ winning trade සමහර පේනවා මෙතන නැත්නම් ඩොලර් 1150ක big trade එක ඩොලර් 269 profit වෙලා තියෙනවා. මේ trade එක බලන්න පුළුවන්. අපි on trading history එකට ගියා. trade එක වැටිච්ච point එක විදිය method එක ඇතුළු හැම දෙයක්ම මෙතන පෙන්වලා දීලා තියෙනවා ඉතින්. හරි. මේ අන්තිමට අපි දාපු trade එක ඩොලර් හරි මේක දාලා තියෙන්නේ අර මේ method එක යන විදිය තේරෙනවද නැද්ද කියලා මම දන්නේ නැහැ. මන්නම් තේරෙන සිස්ටම් එක මේක අපි rise for 70 new method එක අපි special winning strategy course එකේ මේක තියෙන්නේ. ඉතින් ඔයාලට මේක හොඳ අවස්ථාවක් ඉගෙන ගන්න. මේක in detail තියෙනවා exit point, entry point, start point මේ professionally market analyze කරලා support and resistance level හරහා analyze කරලා තමයි අපි මේකේ trade එක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේවා ඉගෙනගෙන professionally trading trader කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් සියලු දෙනාටම ආරාධනා කරනවා හොඳ ට්‍රේඩර් කෙනෙක් වෙන්න කැමති නම් අපිත් එක්ක එකතු වෙන්න කියලා අපි තියෙන බයිනරි රීඩින් බේසික් කෝස් එක හයි ඇඩ්වාන්ස් කෝස් එක ස්පෙෂල් වීකෙන්ඩ් කෝස් එක ඇතුළු ගොඩක් කෝසස් තියෙනවා. ඉතින් ඔයාලට ඒවට එකතු වෙලා ප්‍රොෆිට් කරන්න ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් හරි මම ඕන පොඩි ට්‍රේඩ් එකක් දාලා වෙන්න නම් කිසි ගැටලුවක් නැහැ. දැන් අද ටාගට් කවර් කරලා තියෙන සාමාන්‍ය ටාගට් එක කවර් කරපු වෙලාවට අපි ට්‍රේඩ් කරන්නේ නැහැ. ඔයාලට ඉතින් මේ වීඩියෝ එක ඇතුළේ නිකන් ලයිව් ට්‍රේඩ් එකක් දාලා වෙන්න නම් ඉතින් ගැටලුවක් නැහැ අපිට. लॉस ऑफ प्रॉफिट गेट वन को थीमिंग कवर करे कल बल ने हरी ट्रेड विन करा तू नई विषय प्रॉफिट करा टिक पेन ने किसी में गेट लो तिब्बने वाला दखीन दे हरी उन्हें तब ट्रेड दे तू नई विषय प्रॉफिट तू ना බලම් ප්‍රොෆිට් ටේබල් එකේ ලයිව් ට්‍රේඩ් මම ඔය දාලා පෙන්නන්නේ ලංකා කිසිම ඇකඩමියකින් මේ විදිහට ලයිව් ට්‍රේඩ් දාලා පෙන්නන්නේ නැහැ. ඔන්න වින් කරපු ට්‍රේඩ් බලා ගන්න පුළුවන් ඔයාලට. දැන් මෙතන ඩොලර් 7ක් මම හොයලා තියෙනවා. ඉතින් මේ වගේ විවිධ මෙතඩ්ස් හරහා ඔයාලට ඩොලර්ස් ට්‍රේඩ්ස් වලට යන්න පුළුවන් ප්‍රොෆිට් කරන්න පුළුවන් ප්‍රොෆිටබල් මෙතඩ්ස් වලින් earn කරන්න පුළුවන්. ඉතින් ගැටලුවක් නැහැ. ඉතින් මේවා ඉගෙන ගන්න නම් එන්න අපිත් එක්ක එකතු වෙන්න අපේ බයිනරි ට්‍රේඩින් බේසික් කෝස් එක තියෙන මාස දෙකයි දවස් 8ක් යනවා. තීරි දවස් 3යි රිවිෂන්ස් දවස් 5යි වැටෙන්නේ. කෝස් ෆී එක 14000යි. මේ මාසේ කෝසස් නම් 27 තියෙනවා. ඊළඟ මාසෙත් 3 තියෙනවා, 10 තියෙනවා, 17 තියෙනවා, 27 තියෙනවා. හරිය 3 10 17 27 කියන දවස් වල තියෙනවා. ඉතින් ඒ වගේම අපි හයි ඇඩ්වාන්ස් කෝස් එක මේ මාසේ 26 තියෙනවා. අපි හයි ඇඩ්වාන්ස් කෝස් එක ගන්න ඇයිට අපි ස්පෙෂලි අපි දෙන ඔෆර් එකක් 14000ක බේසික් කෝස් එක ෆ්‍රී ලබා දෙනවා. මේ වෙලන මාකට් අවුල් පොඩ මම මේක නිතරම මාරු කරලා බැලුවේ. මම මේකේ බලන කන්ඩිෂන්ස් තියෙනවා ඒවා බලන හැටි අපි ඒඩ්විසෙන් ඔයාලට මේකෙදී අපි කියලා දෙනවා. ඩිජිට් ඕවර් ට්‍රේඩර් 40කින් දාන්න හදන්නේ 012 හරි ට්‍රේඩ් එක දැම්ම ට්‍රේඩ් එක වින් කරා ලයිව් ට්‍රේඩ් දැම්මේ මෙන්න ඩොලර්ස් දෙකක ප්‍රොෆිට් වුණා දැන් ටෝටල් මන් ඩොලර්ස් 10ක් විතර ප්‍රොෆිට් කරලා තියෙනවා ඔන්න බලා ගන්න පුළුවන් මෙන්න ඉතින් ආයෙත් තව කතා කරන්න දෙයක් නැහැ මම ඉතින් දැක්කවා මම ලයිව් ප්‍රොෆිට් කරන ට්‍රේඩ්ස් දාන වීඩියෝස් ඉතින් මේ වගේ ප්‍රොෆිට් කරන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඕමනයි කියලා හිතනවා නම් බයිනරි එක්ස්පර්ට් ලංකාවට එකතු වෙන්න एक तुला सार्थक इहलट में नोनी कि लेना कथा करेंगे कथा कल सार्थक विनोना मंद एलडीपी फाइव की मेथ अड्डे एलडीपी फाइव की मेथ अड्डे डोलर्स तुनक ट्रेड फाइनल प्राइस यशोट कावा प्रॉफिट दशोट में रियल अकाउंट सीयर सीय प्रॉफिट करानी तो आपके मैं मे प्रॉफिट करें प्रॉफिटेबल स्ट्रेटजी को तीन राइस बॉल हाई लो टच नो टच मैचेस डिफर्स ඒවයි ගොඩක් මෙතන තියෙනවා ඒවයි ඉගෙන ගන්න පුළුවන් ඊවන් නෝට්ස් එළු ගොඩක් තියෙනවා ඒෂියන් ඔප්ෂන් අලුත් කෝසස් වල යනවා ටච් නෝ ටච් ඒවයි ගොඩක් දේවල් තියෙනවා ඉතින් 7 ටික් 5 ටික් 4 ටික් 3 ටික් 1 ටික් වගේ ගොඩක් මෙතන තියෙනවා ඉතින් ඒ වගේ ඉගෙන ගන්න කැමති නම් එක දෙන්න කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ මම ලයිව් ට්‍රේඩ් ටිකක් දාලා පෙන්නවා සහ ඩොලර්ස් 15ක් විතර ලයිව් හොයලා පෙන්නවා ඉතින් ලයිව් හොයන්න කියන අයට මේක හොඳ උදාහරණයක් වෙයි හරි ඉතින් අපේ එතකොට ස්පෙෂල් වීකෙන්ඩ් කෝස් එක ස්පෙෂල් වීකෙන්ඩ් නෙවෙයි ස්පෙෂල් විනර්ස් බය ස්ට්‍රැටජි කෝස් එක ෆස්ට් ටයිම් ලංකාවේ පටන් ගන්න මේක මේකේ තියෙන පවර්ෆුල්ම ස්ට්‍රැටජි 11ක් හෝ 15ක් වගේ අතර ප්‍රමාණයක් යන්නේ 189 ස්ට්‍රැටජි 4ක් යනවා ඩිජිට් අnder එක ස්ට්‍රැටජියක් යනවා 189 ඒ වගේම 370 222 143 195 180 ගණන් 140 ගණන් ඉඳලා සෑහෙන ගොඩක් ප්‍රොෆිටබල් මේ ස්ට්‍රැටජි 195කට වැඩිය තියෙන කෝස් එකක් තමයි අපේ ස්පෙෂල් විනර්ස් ස්ට්‍රැටජි
කෝස් එකේදී ඒකදී ඔයාලා අපි බේසික් ඇතුළු කිසිම දෙයක් කරන්නේ නැහැ account සාදන ඒවා ඒවට යන්නේ නැහැ strategy විතරයි වාටි ඒකට join වෙනවනේ 94 දැම්ම register වෙලා ඉන්න 15500 යි කෝස් එක limited offers යන්නේ 20000 යි කෝස් එක ඉතින් join වෙලා සාර්ථක වෙන්න 1 month 3 day කෝස් එක කියන්නේ theory එක දවසයි revisions දවස් දෙකයි වැටෙන්නේ හරියනම් ඉතින් ඔයාලා දකින්න ඇති අපි trading කරපේවා profit කරපේවා profitable අපි strategy වලින් වැඩ කරපු හැටි ඉතින් මම live අපි improve කරා මේකට එකතු වෙලා class එකට එකතු වෙලා සාර්ථක trader කෙනෙක් වෙන්න අන්තර්ජාලය හරහා හොඳ ආදායම් උපයන පුද්ගලෙක් වෙන්න කරන වැඩකට සියලු දෙමල් සාර්ථකත්වයෙන් සරුව ප්‍රයෝගයෙන් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ට්‍රේඩින්ග් අංශින් සහ ඕනම දෙකින් එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් පුදුසර්ණයි කියනවා සියලු දෙනාටම අපි අලුත් පිරිකින් හමු වෙමු බයිනරි එක්ස්පර්ට් ලංකා YouTube වීඩියෝ channel එකට තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න ඩොලර් වලින් ආදායම් අරගෙන රටට විදේශ විනිමයක් ලබා දෙමින් ජීවිතේ හිණ යථාර්ථයක් කරගන්න නිවැරදිම මඟ පෙන්වීම ලබා දීම බයිනරි එක්ස්පර්ට් ලංකා පවර් ටීම් අපේ මූලික අරමුණයි. හය ඇඩ්වාන්ස් කෝස් එක කරන්න මොනවද වුණ සුදුසුකම්? අංක 1 ඕනම් වයස් සීමාවක් කෙනෙක්ට මේ කෝස් එකට ඇතුළු වෙන්න පුළුවන්. අංක 2 ඉංග්‍රීසි දැනුමක් අවශ්‍යම නොවේ. අංක 3 පරිගණකයක් ජංගම දුරකථනයක් ටැබ් එකක් ප්‍රමාණවත්. අංක 4 හොඳ ඉවසීමක් හා රිස්ක් එකක් ගන්න පුළුවන් නම් ලයිෆ් ටයිම් ට්‍රේඩ් කරන්න පුළුවන් අපේ හය ඇඩ්වාන්ස් ෆුල් කෝස් එක හරහා. අංක 5 අපි උගන්වන ස්ට්‍රැටජීස් ඇන් මනි මැනේජ්මන්ට් සහ මයින්ඩ්සෙට් කන්ට්‍රෝල් ඇතුළු සියලුම ක්‍රම වලට අදාළව පාලනයකින් යුතුව බයිනරි ට්‍රේඩින් කරන්න ඕන. පවර්ෆුල් ස්ට්‍රැටජීස් 30ක් මේ කෝස් එකේදී ලබා දෙනවා. ඕ අන්ඩර් ස්ට්‍රැටජීස් 14ක්, රයිස් ෆෝල් ස්ට්‍රැටජීස් 5ක්, ඊවන් ඔඩ් ස්ට්‍රැටජීස් 6ක්, හයර්, ලෝවර් වෙබ් ට්‍රේඩ් ස්ට්‍රැටජීස්, ටච් නෝ ටච් ස්ට්‍රැටජීස් 2ක්, මැචස් 100-809 ස්ට්‍රැටජීස් 1ක්. පාඨමාලා සඳහා සහභාගී වන සීලුම් සිසුන්ට නොමිලේ සිපෙටෝ කරන්සි ට්‍රේඩින් පිළිබඳ අවශ්‍ය මූලික දැනුම හා අත්‍යවශ්‍ය දැනුම ලබා දෙනවා. අපායතනය මගින් එක් පාඨමාලාවකින් මේ සියල්ල ඔබට ලබා දෙනු ලබනවා. 30ට වැඩි ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලින් වින් කරන්න 95%ක ඇකියුරසි විනින් ස්ට්‍රැටජිස්. What is the binary trading? හඳුන්වා දීම binary com account, still bitcoin account සාධන ආකාරය. නිවැරදි money management ක්‍රමවේදයන් හා setups ට්‍රේඩින් සඳහා ඔබේ මනස සකස් කිරීම හා පියවරෙන් පියවර ආදායම් වැඩි කර ගැනීමේ සැලසුම් market analysis and trading times telegram and chat groups 24 hours hotline service free lifetime service youtube and website guides හරියට ඉවසීමෙන් වැඩ කරන්න පුළුවන් දිනු වෙන්න කැමති ලංකාවට ඩොලර්ස් ගේන උනන්දු ඇති අය අපේ කණ්ඩායමත් සමග එකතු වෙන්න නව පාඨමාලාවන් සඳහා සිසුන් බඳවා ගැනීම දැන් සිදු කෙරේ binary expert ලංකා සම්බන්ධ වෙන්න අප සමගයි